චරිත් මේ රැංකින්ස් වල බලනකොට මේ සීරීස් එක පටන් ගන්න ඉස්සෙල්ලා අපි දැන් උඩට ඉන්නේ 4 වෙනියට බංග්ලාදේශ ඉන්නේ 10. ඔයගේ සීරීස් එක පටන් ගන්නකොට තව ටීම් එකට ඔයගේ මේ උඩ ටීම් එකක් යට ටීම් එකට ශ්‍රී ලංකාවට ප්‍රෙෂර් එකක් තියෙනවා ටීම් එකට. මුලින්ම කියන්න ඕනම කණ්ඩායමක් සමග ක්‍රීඩා කරද්දී තියෙන ප්‍රෙෂර් එකක් තියෙනවා. එහෙම මං හිතන විදිහට විශේෂ ප්‍රෙෂර් එකක් නැහැ. නමුත් අපි බලන්නේ අපේ කොහොමද මොන කණ්ඩායමත් එක්ක සෙල්ලම් කරත් අපේ ප්ලෑන්ස් හරියට හදාගෙන අපේ බේසික්ස් ටික හරියට කරන එක තමයි ඉතින් කියන්න ඕනම කණ්ඩායමක් සමග ක්‍රීඩා කිරීම ප්‍රෙෂර් එකක් තියෙනවා. ටීම් එක ගැන පොඩ්ඩක් අපිට කියන්න පුළුවන් කොහොමද බැලන්ස් එක කියලා මේ සයිඩ් එක 7-4ද කොහොමද ඕල් රවුන්ඩර්ස් බැට්ස්මන් කියන කියලා. බලාපොරොත්තු වෙන්නේ කලින් වගේම තමයි අපි බැට්ස්මන්ලා හයකුත් ඕල් රවුන්ඩර් කෙනෙකුත් බෝලර්ස්ලා හතරක් එක්ක යන්නේ. ඉතින් ඒක සමහරක් විට වේග පන්දු යවන ඕල් රවුන්ඩර් කෙනෙක්ද දඟ පන්දු යවන ඕල් රවුන්ඩර් කෙනෙක්ද කියන එක වෙනස් වෙයි. නමුත් අර කම්බිනේෂන් එක යන තමයි බලාපොරොත්තු වෙන්නේ. චරිත් අපි 4 වෙනි තැනට ආවේ ශ්‍රේණිගත කිරීම වල අපි හොඳ පර්ෆෝමන්ස් එකක් දීලා ඕස්ට්‍රේලියාව, නවසීලන්තය, වෙස්ට් ඉන්ඩීස් වගේ. දැන් ඔයා හිතන්නේ මේ 4 වෙනි තැනේ ඉන්න නැත්තම් මෙතනින් උඩට නගින්න හෝ අදුතරමේ මෙතන රැඳිලා ඉන්න මොනවද කරන්න ඕන? තරඟ දිනන එක තමයි කරන්න ඕන පැහැදිලි වශයෙන්ම. ඉතින් ඒ තරඟ දිනන එක තමයි හිතන රැඳිලා ඉන්න කරන්න ඕන. අපි ස්කොඩ් එක අනවුන්ස් කරද්දී අපි දැක්ක මේ මිලාන් රත්නායක සබ්ජෙක්ට් ටු ෆිට්නස් කියලා දාලා තියෙනවා. මේ එයාගේ තත්ත්වය කොහොමද සහ දුෂ්මන්ත ජමීර සංචිතයට ඇතුළත් කරා කියලා තොරතුරක් තියෙනවා. මේ ගැන පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්? ඔව් අපි මිලාන් ටෙස්ට් තරඟයේදී ඇති වෙච්ච ආබාධ නිසා තමයි සබ්ජෙක්ට් ටු ෆිට්නස් කියලා දාලා තින්නේ. ඉතින් ඒක නිසා තමයි බෑකප් එකක් විදිහට අපි දුෂ්මන්තව කණ්ඩායම ඇතුළට ගෙනාවේ. මම හිතන්නේ මේ වන විට මිලාන් රිකවර් වෙලා සූදානම්ින් ඉන්නවා. එයාට අවස්ථාවක් තිබුණොත් තරඟේ ක්‍රීඩා කරන්න. චරිත ICC රූල් චේන්ජ් එකක් ඇවිල්ලා තියෙනවා ඕවර් 35න් පස්සේ එක බෝලයක් යූස් කරන්න. මේක කොයි විදිහට ගේම් එකට ඇෆෙක්ට් වෙයි කියලා දව බලාපොරොත්තු වෙන්නේ සහ ඒකට කොයි විදිහටද සැලසුම් සකස් කරලා තියෙන්නේ? මුලින්ම කියනවා ඒ රූල් එකට අපිත් අලුත් තාම. ඉතින් අපිත් තාම සැලසුම් හදා ගනිමින් යන්නේ. මොකද්ද කරන්න ඕන මොකද්ද වෙන්න ඕන කියන එක. ඉතින් මං හිතන්නේ වේග පන්දු යවන්නන්ට යම්කිසි වාසියක් ලබා දෙන්න තමයි මේ රූල් එක ගේන්නේ නැත්තේ. පන්දු වාර 34න් පස්සේ එක බෝලයක් යූස් කරන එක. ඉතින් සමහර වෙලාවට කියන්න බෑ අපිට. අපි ක්‍රීඩකයන් වශයෙන් මං හිතන්නේ බෝල දෙක දෙවිදියකට හදා ගන්න සිද්ධ වෙනවා අපිට 34 තීරණය කරන්න මොන බෝලෙන්ද යන්නේ කියලා. ඉතින් ඒක අපිටත් අලුත්. නමුත් බලාපොරොත්තු වෙනවා පළවෙනි තරඟේ ඉඳන්ම හරි ප්ලෑන් එකකට යන්න. චරිත පෞගේ මාස 12දී ශ්‍රී ලංකා කණ්ඩායම එක්දින ජාත්‍යන්තර තරඟවල ඕස්ට්‍රේලියාව සහ ඉන්දියාව පරද්දලා තිනවා. සහ ඔබ දැන් මේ වෙන විට ලෝකයේ ශ්‍රේණිගත කිරීම වලින් අංක 4 ඉන්නේ. මේ දේවල් වලින් ඔබ කොතරම් සෑහීමකට පත් වෙනවද සහ ඉදිරිය කොහොමද ඔබ දකින්නේ? තාම සෑහීමකට පත් වෙන්න බෑ. මොකද මම අර කලින් කිව්වා එකපාරක් අපිට මේන් ගෝල් එක තිබ්බේ රෑන්කින් වල টොප් 3 එන්න. ඉතින් තාම ඉන්නේ අපි টොප් 4 වල. තව එක ලැඩර් එකක් තියෙනවා ෆස්ට් ස්ටෙප් එක විදියට යන්නේ. ඉතින් ඊට පස්සේ තමයි බලන්නේ එතනින් උඩට කොහොමද කරන්න කියලා. ඉතින් මම හිතන්නේ කණ්ඩායමක් විතර අපි 100% සෑහීමකටපත් වෙන්නේ නැහැ. පහුගිය performance ගැන අපි ගොඩක් confident. නමුත් තව ගොඩක් ඉස්සරහට යන්න තියෙනවා කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ. සහ ඔබගේ ඕන් ෆෝම් එක ගැන ඔබ මම දන්නේ ලෝකයේ දැන් টොප් 10 අතර ඉන්නවා පිටිකරුවන් අතර එක්දින ජාත්‍යන්තර තරඟවල මොන වගේ දේවල්ද ඔබ හරියට කරලා තියෙන්නේ සහ රන් චේසස් වල සෑහෙන කැපිපෙනෙන දක්ෂකම් දක්වලා තියෙනවා පහුගිය මාස 18 වෙනි කාලය තුලදී. ඒ ගැන කොතරම් සෑහීමකට පත් වෙනවද සහ දැන් පැතුම් නිසංක උදාහරණයකට කිව්වා ආයට ඕනේ කියලා ලෝකේ නම්බර් 1 වෙන ටෙස්ට් වල එහෙම වාගේ මොකක් හරි ගෝලයක් තියෙනවද? ඔව් මගෙත් තියෙනවා. ඉතින් නම්බර් 1 ස්ථානෙට එන්න. නමුත් අර කිව්වාගේ තාම මම සෑහීමකටපත් වෙන්නේ නැහැ. ටිකක් අමාරුයි සෑහීමකටපත් වෙන්න. මම එහෙම සෑහීමකටපත් වෙන්නේ නැහැ. මොකද මම කොයි වෙලාවෙත් හිතන්නේ පහුගිය දේවල් හිස්ටරි. ඉතින් ඒක මම නිතරම කරන්නේ ඒක අමතක කරලා දාලා ඊළඟ එකට ලෑස්ති වෙන එක. ඉතින් මම හිතනවා ඒක නිසා වෙන්නේ නැති පහුගිය ටිකේ සක්සස් උනේ. ඉතින් ඉදිරියටත් බලාපොරොත්තු වෙන්නේ ටුවර් එක ඉවරුනාට පස්සේ ඒක හිස්ටරි වලට දාලා ඊළඟ තරඟේ ඉඳන් නැවතත් සුපුරුදු රිද්මේට ඇවිල්ලා රට වෙනුවෙන් තරඟ ජයග්‍රහණය කරා. පහුගිය කාලේ ඔයා හොඳට කරපු රෝල් එකක් තමයි ෆිනිෂර් කියන එක. දැන් ඔයා එතන හිටියට තව ඔයාට තව සහායකයෙක් ඉන්න ඕනි. එතකොට ඔයා කාවද එතනට ගෲම් කරන්නේ ෆිනිෂර් හැටියට? මැච් එකක් ඉවර කරන කෙනා හැටියට ඔයා පහුගිය කාලේ රෝල් එක හුඟක් හොඳට කරා.
දැන් ඔයා හැරෙන්න තවට තව කෙනෙක් එතනට ඕනනේ සහායකයෙක් හැටියට. හදිසි වගේ විකට එක්ගොත් තව අනිත් එක්කනයි බාර ගන්න බෑ. ඔයා කාවද එතනට ගෲම් කරන්න. ඔව් මං හිතන්නේ ODI වල ගත්තොත් මර ලොකු විශ්වාසයක් ගන්න පුළුවන් ඒ රෝල් එකට ජනිත් ලියනගේ. ඊටත් පස්සේ මං හිතනවා දුනිත් වෙල්ලාලගේට පුළුවන් ඒ රෝල් එක හොඳින් රට වෙනුවෙන් ඉෂ්ට කරන්න. මොකද ජනිත්තත් දුනිත්තත් දෙන්නට මේ හැකියාව ෆිනිෂින් කියන හැකියාව තියෙනවා. මොකද ෆිනිෂින් රෝල් එක කරද්දී පොඩ්ඩක් කැල්කියුලේෂන් කියන එකත් අනිවාර්යෙන් වැදගත්. එතකොට පොඩ්ඩක් මම හිතනවා අර ඔළුව වැඩ කරන එක ටිකක් වැඩිපුර ඉක්මනට වෙන්න ඕන ඒ අන්තිම කෑල්ලේදී. මොකද ගහන්න තියෙන රේට්ස් සහ ඒ දේවල් ඔක්කොම ඔළුවේ වැඩ කරන්න ඕනේ. ඉතින් මම හිතනවා ඒ කැපැසිටි එක ජනිත්තත් දුනිත්තත් තියෙනවා කියලා. Mustafizur Rahman back in the ODI side for Bangladesh, he had a good IPL season also. You were a part of this season too. My question is, how you rate Mustafizur Rahman as a bowler, as a white ball bowler? I think first of all, Mustafi is a great bowler, and he has proved that I think in the past, and he got a lot of wickets for Bangladesh, and I think we have clear plans on him because I know that he can be dangerous. Just wanted to know about the wicket. How do you see the wicket will behave in your past experience? How do you see the Premadasa will behave this time around? I think generally Premadasa is spin friendly tracks, but I'm looking to play this game with I think on a good track, not spin friendly. I mean it will be good for batsmen, but I don't know. We can see tomorrow. Your team has been in a good form in ODI formats, but however, in the last 5 ODI, you managed to win 2 games against Bangladesh. So, do you still think that the series could be easier to winning at home? No, I don't think that because as I said earlier, every team is a challenge for us, and Bangladesh is tough team to beat because they also playing really good cricket in recent past, and the last series which we played in Bangladesh, I think Bangladesh won the series, and this going to be a huge challenge for us in home series. Bangladesh has the new captain, Mehdi Hasan Miraj. Do you think the scenario will be different under his supervision, under his captaincy? How would you rate Mehdi Hasan Miraj as a captain? Actually, I can't answer that question. As a player, I can answer that about Mehdi Hasan. He's phenomenal all-rounder actually, and he's a good bowler and a good batsman. Other than that, I don't know about his captaincy. චරිත් මේ ඔයා කිව්වා මේ මිලාන් රත්නායක ෆිට් කියලා මේ මැච් එකට සෙල්ලම් කරන්න. ඒ කියන්නේ අතින් යාට සෙල්ලම් කරන්න තරමට chance එකක් තියෙනවද මේ මැච් එකේ? මොකද යාව දැන් ඉස්සරහට මේ ටීම්ස් වල වැඩිය 50 overs මැච් වයිට් බෝල් තමයි සෙල්ලම් කරේ. බලන්න ඒකට කොච්චර හොඳද කියලා. නමුත් දැන් එයා දැන් ස්ක්වොඩ් එකට ඇවිල්ලා ඉන්නවා. ඉතින් එයාට ආවනම් මොකද ඔයාගේ රෝල් එක එතන? ඔව් මිලාන් ගහන ලොකු chance එකක් තියෙනවා හෙට තරඟය. නමුත් අපි තාම අන්තිම 11 ෆයිනලයිස් කරලා නැහැ. අර මම කිව්වාගේ ගොඩක් වෙලාවට අපිට ෆයිනලයිස් කරන්න තියෙන්නේ ෆාස්ට් බෝලිං ඕල් රවුන්ඩර්ද ස්පින් ඕල් රවුන්ඩර්ද කියන එක. ඉතින් ඒ දෙන්නගේ ෆයිට් එකක් තියෙනවා. ඉතින් ලොකු chance එකක් තියෙනවා මිලාන්ට සෙල්ලම් කරන්න. චරිත් අපි තනතිරුව දිටුවා විශේෂම නායකෙක් විදිහට මොකක්ද වාගේ තිබෙන තනතිරුව ගැන තක්සේරුව සහ සාමාන්‍යයෙන් දඟපම් දෙවන්නන්ට වාසිදායක තත්ත්වයක් තමයි ප්‍රේමදාස තනතිරුව. නමුත් මේ වෙනසක් තියෙනවද නැත්නම් සාමාන්‍ය විදිහට? පැහැදිලි වෙනසක් තියෙනවා මං හිතන්නේ. අපි දඟපම් දෙවන්නන්ට වාසිදායක තනතිරුවක් වුණත් මං හිතන්නේ ඕස්ට්‍රේලියන් තරඟාවලියේදී බෝලේ ගොඩක් සීම් වුණා. ෆාස්ට් බෝලර්ස්ලා ගොඩක් විකට් ගත්ත. උදාහරණයකට අපේ අසිත වනෑන්ඩු මැච් දෙකට විකට් 5ක් ගත්තා. ඉතින් එයාලගේ ෆාස්ට් බෝලර්ස් ගත්තා. ඉතින් මං දැකපු විදිහට මේ තනතිරුව ටිකක් වෙනස් තනතිරුවක්. ඉතින් මං හිතනවා පොඩ්ඩක් බැටිං ෆ්‍රෙන්ඩ්ලි වෙයි කියලා වෙනදට වැඩිය. චරිත කැප්ටන් කෙනෙක් විදිහට ඔයාලට හොඳ හෙඩ් එකක් ඇවිල්ලා තියෙනවා. මොකද අපේ ෆාස්ට් බෝලර්ස්ලා ගොඩක් මේ සැරේ ෆිට වෙලා තියෙනවා. ඒ අතරින් දැන් අසිතත් හොඳට කරලා තියෙනවා. එතකොට දුෂ්මන්ත ඒ වගේම දිල්ෂාන් මේ හැමෝම මේ හොඳට කරපු ක්‍රීඩකයෝ. ඒ අතරින් දෙන්නෙක් හෝ තුන් දෙනෙක් තමයි ඔයාලට තෝරගන්න වෙන්නේ. එතකොට ඔයාගේ නිර්ණායකයන් මොනවද කැප්ටන් විදිහට පේස් ඔප්ෂන් දෙකක් හෝ තුනක් තෝරගන්නකොට සහ
ලයිට්ස් වෙනස් වෙලා තියෙනවා ප්‍රේමදාස. එතකොට ලයිට්ස් වල අපි දන්නවා දැන් හීට් එක අඩුයි කලින්ට වඩා. ඒක කොයි විදිහට ඉෆෙක්ට් වෙයි කියලාද ඔයා බලාපොරොත්තු වෙන්නේ? මුලින්ම කියනවා ෆාස්ට් බෝලර්ස්ලා ගැන අහපු දෙයට ඉතින් දැන් අර කිව්වාගේ ගොඩක් හොඳ ෆාස්ට් බෝලින් යුනිට් එකක් මට ඉන්නවා ඉතින් කණ්ඩායමට අපේ රටට. ඉතින් ඒක මටත් කෝච්ටත් සිලෙක්ටර්ස්ලටත් ඇත්තටම හොඳ හෙඩේක් එකක්. මම කැමති අපි කැමති මේ හෙඩේක් එක නිතරම එනවට අපිට එතකොට තමයි කණ්ඩායමක් මං හිතන්නේ හොඳ වෙන්නේ. ඉතින් නිර්ණායකයන් ගත්තොත් මං හිතන්නේ රීසන්ට් ෆෝම් එක ගොඩක් බලනවා. ඉතින් රීසන්ට් ෆෝම් එක තමයි මං හිතන්නේ වැදගත්ම දේ. ෆාස්ට් බෝලර්ස්ලා 5 දෙනෙක්ගෙන් 3 දෙනෙක් තෝරනවා. ඉතින් නමුත් කියන්න ඕනේ ඉන්න හැමෝම ෆෝම් එක පොඩි විදිහට එහෙම යන්න පුළුවන්. නමුත් ඊටාම දක්ෂ ක්‍රීඩකයෝ ඉන්නේ. ඉතින් හරි අමාරු කණ්ඩායම තෝරන්න. හීට් එක අඩුයි කලින්ට වඩා. ඒක කොයි විදිහට මැච් එකට ඉෆෙක්ට් වෙයිද? ඇත්තටම ලොකු අයිඩියාවක් නෑ මට ඒ ගැන. මම පුහුණු තරඟ දෙකක් ක්‍රීඩා කරා මේ ලයිට්ස් වල. ඉතින් ෆීල් කරද්දි බැට් කරද්දි වෙනසක් තියෙනවා. ලයිට්ස් වල ආලෝකය වැඩි කලින් ඒවට වැඩිය. ඉතින් තාම මට කියන්න බෑ හරියටම බෝලෙට අන්ඩර් ලයිට්ස් මොනවා වේද කියලා. Bangladesh Sri Lanka rivalry there is on cricket on the field. Can you expecting an exciting series upcoming days in 3 ODIs? Definitely yes. I think actually we are good friends, but when it comes to playing, I think it looks like rivalry. That's what everyone expecting to see. That kind of games, that kind of heat. I think every fan expecting to see, and finally we are good friends.